ඔය මේ වෙනකොටත් රට යන්න හීන දකින එක්කෙනෙක්ද? ඕස්ට්‍රේලියා, කැනඩා, UK වගේ ගොඩක් රටවල් වලට මේ වෙද්දි ෂෝමනී කියන එකක් අත්‍යවශ්‍ය වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි ගාව මෙච්චරක් මුදල් තියෙනවා කියලා account proof එකක් අපිට පෙන්වන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය කරන ෂෝමනී සහාය ඔයාට දැන් SettleWay එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මම SettleWay එකේ details පල්ලා description එකේ දාන්නම්. මීට අමතරව ඔයාට SettleWay එක හරහා university payments ඊට අමතරව insurance payment ඔයගොල්ලෝ රට යන එක්කෙනෙක් නම් දන්නවා ඔයාට insurance එකක් කරන්න ඕන මේ payments මේ වගේ ගොඩක් විදේශගත වෙන්න visa consulting වගේ ගොඩක් දේවල් ඔයාට SettleWay එක හරහා ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් SettleWay කියලා කියන්නේ අවුරුදු 6ක පළපුරුද්දක් එක්ක ෂෝමනී ශාස්ත්‍රයෙන් ඒ වගේම ෆයිනෑන්ෂල් ස්පොන්සර්ෂිප් ශාස්ත්‍රයෙන් ඒ වගේම යුනිවර්සිටි පේමන්ට් කරලා හොඳ පුළුල් අත්දැකීමක් සමග විශ්වාසනීය සේවයක් දෙන ආයතනයක්. ඉතින් ඔයාට පුළුවන් SettleWay එක හරහා ඔයාගේ හීන දකින්න රටට ෂෝමනී එක හදාගෙන ඒ වගේම ඔයාගේ කන්සල්ටින් සහාය ලබාගෙන ඉන්ෂුරන්ස් පේමන්ට් යුනිවර්සිටි පේමන්ට් කරගෙන ඔයාගේ රට යන සිහින ඉතාමත් අඩු මුදලකින් සැබෑ කරගන්න. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ පල්ලෙහා තියෙන contact details වලින් SettleWay එක contact කරගන්න එක විතරයි. ඉතින් SettleWay ගැන මොනවා හරි ඔයා මේ වෙනකොට දන්නවා නම් අනිවාර්යයෙන්ම SettleWay එක ගැන ඔයාගේ recommendation එක පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ interesting videos වගේම තාක්ෂණික අධ්‍යාපනික videos බලන්න කැමති නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා etracknew අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපිව social media වලින් like කරන්න, follow කරන්න. අදත් etracknew video එකත් එක්ක එකතු වුණාට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. මීළඟ etracknew video එකෙන් ඉක්මනටම හම්බ වෙමු.